ආයුබෝවන් සුබ දවසක්. ඉතින් කොහොමද? හැමදාමත් වගේ ගොඩක් ආදරයෙන් සුපුරුදු ලෙන්ගතුකමින් ඔයාලා හැම කෙනෙක්වම අදත් මගේ channel එකට මම පිළිගන්නවා. ඉතින් අද දවල්ට උයන ගමන් ඔයාලවත් මතක් වෙලා ඔයාලා වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. මේ වෙලාව වෙනකොට නම් හාල් ටික නම් ලිපේ තියලා තියෙන්නේ. ඉතින් අද මම දවල් කෑම වේලට බිත්තර ටිකකුත් අම්බ ගන්නවා. ඉතින් මං අනිත් දේවල් ලෑස්ති කරගන්නකම් බිත්තර ටිකත් එහෙමම ලුණු කැට ටිකක් එහෙම දාලා ලිපෙන් තියාගත්තා තැම්බෙන්න. ඉතින් අද මම කැරට් ව්‍යංජනයක් හදන්න හිතුවා. ගොඩාක් දවසකින් කැරට් ව්‍යංජනයක් හදපු නැති හින්දා අද කැරට් ටික පොල් කිරි ටිකක් දාලා ව්‍යංජනයක් විදිහට සකස් කරගන්න ඕනේ කියලා මට හිතුණා. ඒ වගේමයි බණ්ඩක්ක සලාදෙකුයි මම හතු ටිකක් තෙල් දාලායි ලෑස්ති කරගන්නවා බිත්තරත් එක්ක අද දවල් කෑමට. ඉතින් මම දැන් මේ කරන්න හදන්නේ බණ්ඩක්ක ටික පොඩ්ඩක් තඹ ගන්න. මම සාමාන්‍යයෙන් බණ්ඩක්ක සලාදේ හදනකොට බණ්ඩක්ක ටික යන්තමට විනාඩියක් විතර වාෂ්පෙන් තඹ ගන්නවා. ගොඩක් දවසට මම ඒක කරන්නේ බත හැදුනට පස්සේ බත ලිපෙන් බාන්න විනාඩියකට විතර කලින් බතට උඩින්ම බණ්ඩක්ක ටික දාලා ඒ ටික විනාඩියක් විතර වාෂ්පෙන් තඹ ගන්නවා. බලන්නකො එහෙම තඹ ගත්තා කියලා බණ්ඩක්කවල තියෙන ලස්සන කොළ පාටට කිසිම හානියක් වෙලා නැහැ. යන්තමින් තඹ ගන්න හින්දා මේ එළවලු වල ගුණවලට ලොකු හානියක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ගොඩ වෙලාවක් තියන්න එපා. තප්පර 30ක් විනාඩියක් වගේ හොඳට ඕම ඇති. මං ඔයාලට කිව්වනේ මං අද හතු ටිකකුත් තෙල් දාගන්නවා කියලා. ඉතින් අද මම මේ හදන හතු එකට ගොඩාක්ම ගැලපෙන්නේ නම් බටන් මෂ්රූම් එක. හැබැයි අද මගේ ළඟ තියෙන්නේ අපි කාටත් හරි ලේසියෙන්ම හොයාගන්න පුළුවන් ඔයිස්ටර් මෂ්රූම් එක. ඒ වගේම
මේ අද හතු හදන විදිහට හතු එක හදාගන්න ඔයාලා මෂ්රූම් පැකට් එක, ඔයිස්ටර් මෂ්රූම් පැකට් එක තෝරගනිද්දි ටිකක් ලොකු මෂ්රූම්ස් තියෙන පැකට් එකක් තෝරගන්න. නැත්නම් ලංකාවේ අපිට වැඩිපුර හම්බ වෙන්නේ පොඩි හතු තියෙන මෂ්රූම්ස් පැකට්නේ. ඉතින් ඒක හින්දා ටිකක් ලොකුවට තියෙන මෂ්රූම් පැකට් එකක් තෝරා අරගෙන ඒක ටිකක් ලොකු කෑලි වලට කපා ගන්න. ඊළඟට මම ඒ ටික ලුණු දාපු වතුරට දාලා විනාඩි 5ක් විතර චුට්ටක් ලුණු වතුරේ ටික පිඟෙන්න ඇරලා පස්සේ හොඳට හොදලා පිරිසිදු කරලා ඒ ටිකේ වතුර ගතිය අයින් කරලා අරගත්තා. හතු ටික තෙල් දාගන්න මුලින්ම මම පෑන් එක ක්ලිපේ තියලා තෙල් මේස හැන්දක වගේ ප්‍රමාණයක් ඒ පෑන් එකට එකතු කරලා පොඩ්ඩක් තෙල් ටික රත් වෙන්න තිබ්බා. තෙල් ටික රත් වෙනකම් මං කැරට් ටික කපන්න ගත්තා. තෙල් ටික රත් වුණාම හතු ටික අපි තෙල් එකට එකතු කරලා මුලින්ම හතු කෑලි ටිකක් හොඳින් බෙදෙන්න දෙනවා. හතු ටික තෙල් දින පෑන් එකට එකතු කරලා කහ කුඩු ටිකක් ලුණු කුඩු ටිකක් එක්ක මම සෝයා සෝස් පොඩ්ඩකුත් එකතු කරලා මේ ටික හොඳින් මිශ්‍ර කරලා තමයි බෙදෙන්න දෙන්නේ. සෝයා සෝස් නම් අත්‍යවශ්‍ය නැහැ. හැබැයි ලුණු ටිකයි කහ ටිකයි නම් එකතු කරලා ටිකක් හොඳින් මිශ්‍ර කරලා මේ ටික මුලින්ම හොඳින් අර තෙල් ටිකේ බෙදෙන්න දෙන්න. හැබැයි පියන වහන්න එපා. මොකද මේ හතු වල දැන් අපි අර හොදපු වතුර ගතිය අනිවාර්යෙන් ඉතුරු වෙලා තියෙනවනේ. පියන වැහුවොතින් මේ ටික අනවශ්‍ය විදිහට තැම්බෙන්න ගන්න එක තමයි සිද්ධ වෙන්නේ. පියන වහන්නේ නැතුව පියන ඇරලා තියලා මේ ටික බෙදෙන්න දෙන්න. එතකොට හරි ලස්සනට මේ හතු ටික බෙදෙනවා. අද කැරට් ව්‍යංජනයට මට කැරට් එක දිගටි පෙති විදියට කපා ගන්න ඕනි කියලා හිතුණා. එක දවසට මම එළවලු මට හිතෙන විදිහට හැඩ වෙනස් කරලා කපා ගන්නවා. එතකොට ව්‍යංජනේ විතරක් නෙමේ පෙනුමත් දවසින් දවසට අපිට කෑම වේල වෙනස් කරගන්න පුළුවන් හින්දා. ඊළඟට ලූණු, සුදු ලූණු, රම්පි කරපිංච, අවු මිරිස් ටිකක්, කහ කුඩු,
3-5 කුඩු ලුණු කුඩු ටික කුරුඳු පොතු කෑල්ලක් එහෙම එකතු කරලා රස්නේ වතුර ටිකකුත් එකතු කරලම මුලින්ම මම මේ කැරට් ටික තැම්බෙන්න ලිපෙන් තියාගත්තා. මේ වෙනකොට හතු ටික නම් ටිකක් හොඳට බැඳිලා තියෙන්නේ. නමුත් අපි තෙල් පොඩ්ඩක් එකතු කරලානේ අද හතු ටික බැදගන්නේ. එතකොට අර ගැඹුරු තෙලේ බැදෙනවා වගේ බැදෙන්නේ නැහැ. නමුත් හරි ලස්සනට යන්තමට වටේ දුඹුරු පාට ගතියක් එන්න මේ හතු ටික බැද ගන්න අපිට පුළුවන්. ඉතින් ඒ අතරේ මම හදන්නේ හතු ටිකට උවමනා කරන අනිත් කලමනා ටික ලෑස්ති කරගන්න. අද මේ හදන හතු ව්‍යංජනයට මම සුදු ලුණු ටිකක් වැඩිපුර එකතු කරගන්නවා. ඉතින් සුදු ලුණු ටික මුලින්ම පොඩ්ඩක් තලලා කෑලි හිටින විදිහට පුංචිට කපා ගන්නවා. ඊට අමතරව මම කොච්චි කරල් 4-5ක් එකතු කරන් තියෙනවා. ඉතින් ඔයාලට අවුමරිස් ටිකක් වුණත් මේකට එකතු කරගන්න පුළුවන්. සූදානම් කරගත්ත සුදු ලුණු ටිකයි කරපිංච ටිකයි කොච්චි ටිකයි මම හතු එකට එකතු කරලා ටිකක් හොඳින් මිශ්‍ර කරගත්තා. අද අපි මේකට ලොකු ලුණු එහෙම එකතු කරගන්නේ නැහැ. මේ ටික තමයි එකතු කරගන්නේ. ඊළඟට කෑලි මිරිස් ටිකකුත් එකතු කරලා ආයෙමත් හොඳින් මේ ටික මිශ්‍ර කරලා ආයෙ පොඩ්ඩක් මේ ටික බැදෙන්න දෙන්න ඕනේ. ඒ අතරෙම මම පොඩි තක්කාලි ගෙඩි දෙකක් ග්‍රයින්ඩර් කප් එකට දාලා ටක් ගාලා ග්‍රයින්ඩ් කරලා අරගත්තා. ඒකත් මම මේ හතු එකටම එකතු කරගන්නවා. ඉතින් ඔයාලට කැමති නම් තක්කාලි සෝස් මේකට එකතු කරගන්න පුළුවන්. හැබැයි ඉතින් මම අද එකතු කරගන්නේ මේ විදිහට. ඒ ටිකත් එකතු කරලා හොඳින් ආපහු මිශ්‍ර කරලා මේ ටික බෙදෙන්න දෙන්න ඕනේ. ඉතින් එච්චරයි කරන්න තියෙන්නේ. මේ විදිහට තමයි අද මම මගේ garlic mushroom එක spicy garlic mushroom එක ලෑස්ති කරගන්නේ. මේ වෙලාව වෙනකොට කැරට් ටිකක් තැම්බිලා තියෙන්නේ. ඒත් තව වතුර ටිකක් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා මං කැරට් ව්‍යංජනය හදන භාජනයේ පියන පැත්තකින් තියලා ගින්දර ටිකක් වැඩි කරලා කැරට් ටිකේ වතුර ගතිය අයින් වෙන්න තිබ්බා. ඒ අතරේ මේ මම හදන්නේ බණ්ඩක්ක සලාදේ හදාගන්න. බණ්ඩක්ක ටිකක් ලොකු කෑලි වෙන්න කපලා ලුණු ටිකක් තක්කාලි ගෙඩියක් ලුණු කුඩු ගම්බිරිස් කුඩු ටිකක් එක්ක දෙහි පොඩ්ඩක් දාලා මම හරිම ලේසියෙන් බණ්ඩක්ක සලාදේ හදාගන්න තමයි ලෑස්ති වෙන්නේ.
හොඳින් තැම්බුණු කැරට් ටිකට මම මිටි කිරි ටිකකුත් එකතු කරගත්තා. අපි කැරට් ටික රස්නේ වතුර ටිකක් දාලානේ තැම්බෙන්න තිබ්බේ. ඉතින් එහෙම තැම්බෙන්න තියලා තැම්බුණාට පස්සේ මිටි කිරි ටික දාලා කැරට් ව්‍යංජනය හදාගන්නකොට ඔයාලගේ කැරට් එක අවපහගෙන වෙන්නේ නැතුව හරි ලස්සන කන්න ආස හිතෙන තැඹිලි පාටක් ඉතුරු කරගෙනම කැරට් ව්‍යංජනය හදාගන්න පුළුවන් වෙනවා. අවසානයට අන්න මම බිත්තර ටිකක් සුද්ධ කරලා අරගත්තා. ඉතින් මේ විදිහට තමයි අද දවසේ මගේ දවල් කෑම වේල මම ලෑස්ති කරගත්තේ. අදට වීඩියෝ එකෙන් සමුවරගෙන යන්න තමයි මේ සූදානම. ඉතින් වීඩියෝ එක හොඳයිද? ඔයාලට මොකද හිතෙන්නේ කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් තියන්න අමතක කරන්න එපා. ඒ වගේමයි වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඉතින් ඒ වගේම ඔයා අද මගේ වීඩියෝ එකට අලුතින් එකතු වෙන කෙනෙක් නම් පුංචි ඉල්ලීමක් තියෙනවා කරන්න. මගේ channel එකට දෙන support එකක් විදිහට channel එක subscribe කරලා ඒ ළඟින්ම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා කියලා ගොඩක් ආදරෙන් ඉල්ලනවා. ඉතින් අද වීඩියෝ එකනොත් ඔයාලගේ ජීවිතේට මොනවා හරිම අලුත් දෙයක් එකතු කරගන්න ලැබෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම ඔයාලා මුණ ගැහෙන්න එන්නම්. එතකන් අදට මං ගිහින් එන්නම්. හැම කෙනෙක්ටම සුබ දවසක්.